Subscribe Business Lanka. Make your dream successful. බිස්නස් ලංකා YouTube චැනලය පරිශීලනය කරන අපගේ පරිශීලකයන්ගේට අවශ්‍ය කරන මේ පැසිව් ඉන්කම් එකක් ජෙනරේට් කරගන්න පුළුවන් එක්ස්පෝර්ට් බිස්නස් එකකින් ඕගනික් ප්‍රොඩක්ට් යවලා කොහොමද කරන්න කියන එක පිළිබඳව තමයි අපි අද කතා කරන්න යන්නේ. ඇත්තටම ඕගනික් ප්‍රොඩක්ට් ලෝක වෙළඳපොළේදී සෑහෙන ලොකු ඉල්ලුමක් තියෙන ප්‍රීමියම් ප්‍රයිස් එකක් charge කරන්න පුළුවන් ප්‍රොඩක්ට්ස් විශේෂයෙන්ම කුෂිකාර්මික නිෂ්පාදන ගත්තොත් අපි එළවලු පළතුරු වගේ පොල් වැනි තැඹිලි වැනි දේවල් ඒ වගේම කුළුබඩු වගේ දේවල් මෙවැනි දේවල් වලට ඕගනික් සර්ටිෆිකේට් එකක් තියෙනවා නම් ඉතාමත් ඉහළ මිලකට ලෝක වෙළඳපොළේදී අපිට අලෙවි කරගන්න පුළුවන් හැකියාවක් තියෙන බව තමයි මට මේ වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ. දැන් අද මම ඇත්තටම අපේ ව්‍යාපාරිකයන්ට කතා කරන්න යන්නේ කොහොමද මේ සර්ටිෆිකේට් ලබා ගන්නේ, මොනවද මේ සර්ටිෆිකේට්ස් කියන එක සහ මේ පිළිබඳව යම් පැහැදිලි කිරීමක් ඔයගලන්ගේ දැනුම පිණිස සහ ව්‍යාපාර වලට අදාළ කරුණු ඔයගලන්ට දැනගන්න පුළුවන් මේ සම්බන්ධයෙන් මෙම වීඩියෝ එක නැරඹීමෙන්. ඇත්තටම අපි ඕගනික් සර්ටිෆිකේට්ස් ලංකාවේදී කොහොමද ගන්න කියන එක තමයි මෙම වීඩියෝ එකකින් පැහැදිලිවම කතා කරන්න යන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක ගන්න කියලා. කොහොම වුණත් අපි කතා කරලා තියෙනවා ඔයාලට ව්‍යාපාර සම්බන්ධයෙන් ඔයා ජාත්‍යාන්තර වෙළඳාමේ නියැලෙනවා නම් කොහොමද ඔයාගේ payment terms, incoterms, freights, එතකොට insurance මේ හැම දෙයක්ම කතා කරලා තියෙනවා අපේ වීඩියෝ නැරඹීමේ. ඔයාලට ඒ දැනුම ලබා ගන්න පුළුවන්. අද මම මේ ඕගනික් සර්ටිෆිකේට්ස් ලබා ගන්න විදිය තමයි පැහැදිලි කිරීමට යන්නේ. අපි බලමු මුලින්ම පොඩි පැහැදිලි කිරීමක් කරගෙන මේ ඇයි මේ ඕගනික් සර්ටිෆිකේට් එකක් වැදගත් වෙන්නේ කියලා. ඇත්තටම ඔයාට කරුණු කීපයක් නිසා නැත්නම් අවශ්‍යතාවය කීපයක් නිසා මේ සර්ටිෆිකේට් එක වැදගත් වෙන්න පුළුවන්. එකක් තමයි ඔයා ඕගනික් ප්‍රොඩක්ට් එකක් ලෝක වෙළඳපොළට දානකොට ඒ දාපුවම ඒ මාකට් එකේදී ඒ කස්ටමර්ට ඇෂුරන්ස් එකක් දෙන්න ඕනේ මේක ඕගනික් ප්‍රොඩක්ට් එකක් කියලා. ඉතින් ඒ ඇෂුරන්ස් එක දෙන්න තමයි මේ ඕගනික් සර්ටිෆිකේට් එකක් මුලින්ම අවශ්‍ය වෙන්නේ. ඒතර කස්ටමර් කොන්ෆිඩන්ස් මේ භාණ්ඩ නිෂ්පාදනය කරලා තියෙන්නේ ලංකාවේ තියෙන ඒ අදාළ ආයතනයේ ස්ටෑන්ඩඩ් එකට අනුව ඒ ඕගනික් ප්‍රොඩක්ට් එකකට තියෙන ඕන ක්වොලිටිස් ඒ ගයිඩ්ලයින්ස් ඔක්කොම අනුගමනය කරලා කියන එක මේකෙන් මුලින්ම පැහැදිලි වෙනවා. ඒ කන්සියුමර්ට දෙන ඇෂුරන්ස් එක තමයි මුලින්ම දෙන්නේ මේ ඕගනික් සර්ටිෆිකේට් එකෙන්. ඒ වගේම තමයි මාකට් ඇක්සස්. අපි ගත්තොත් මේ ප්‍රොඩක්ට්ස් අපි දන්නවා ඇමරිකාවට, යුරෝප රටවල් වලට, ඒ වගේම ස්විස්ලන්ඩ් වගේ රටවල් වලට, ජපානයේ මෙවැනි රටවල මේ ලෝක වෙළඳපොළේදී මෙම භාණ්ඩ සඳහා හොඳ ඉල්ලුමක් පවතිනවා. ඉතින් මේවට සමහර සුපර් මාකට්ස් වල සෙල්ෆ් වෙන් කළාම තියෙනවා මේ භාණ්ඩ අලෙවි කරන්න. ඒ වගේම මෙහි මිල වැඩි, සාමාන්‍යයෙන් නිෂ්පාදන වලට වඩා වැඩි මිලකට තමයි විකුණන්නේ. මම අර කලින් කිව්වා වගේම ගොඩාක් වෙලාවට කුෂිකාර්මික නිෂ්පාදන වලට තමයි මේක අවශ්‍ය වෙන්නේ. ভেජිටබල්ස්, ෆෘට්ස්, ඒ වගේම කොකනට් ඒ වගේ නිෂ්පාදන සඳහා. ඉතින් මාකට් ඇක්සස් එක නැත්නම් සමහර රටවලට මේ මාකට් එකට ඇක්සස් කරන්න බෑ මේ ප්‍රොඩක්ට් එකේ මෙන්න මේ ඕගනික් සර්ටිෆිකේට් එක නැතුව ඒක එන්ට්‍රි බැරියර් එකක් වෙන්න පුළුවන්. ඒක නිසා අපි හැම වෙලාවෙම චෙක් කරන්න ඕනේ අපි භාණ්ඩය දාන්න යන නැත්නම් භාණ්ඩය අපනයනය කරන්න යන වෙළඳපොළට ඕගනික් සර්ටිෆිකේට් එක ඕනද නැද්ද කියලා. නැත්නම් ඔයා ඕගනික් සර්ටිෆිකේට් නිකන් ඕගනික් කියලා යවලා සර්ටිෆිකේට් එක නැත්නම් ඔයාට මේ භාණ්ඩය ඒ රටේ අලෙවි කරන්න බෑ. ඉතින් මාකට් ඇක්සස් කියන එක ඉතාම වැදගත්. ඔයාට මාකට් ඇක්සස් එක තිබ්බොත් තමයි එන්ටර් වෙන්න පුළුවන්. අදාළ මාකට් එකට. ඒ කියන්නේ එන්ට්‍රි බැරියර් එකක් නැතුව එන්ට්‍රි බැරියර්ස් තිබ්බොත් කොහොමද එන්ටර් වෙන්න බෑ. අපි එන්ටර් වෙන්න පුළුවන් වෙලා හැබැයි එන්ටර් වෙන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ සර්ටිෆිකේට් එක තියෙනවා නම් මේක අනිවාර්යයෙන්ම අපි ලබා ගැනීම වැදගත් වෙනවා. අපි එන්ට්‍රි බැරියර්ස් තියෙනවද කියලා අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. එන්ට්‍රි බැරියර්ස් තියෙන රටවල් වලට අපිට ඇතුල් වෙන්න බෑ. නම් සාමාන්‍යයෙන් අපි දන්නවා යුරෝපා කන්ට්‍රීස් US වගේ රටවල් වලට අපිට මේ භාණ්ඩ යවන්න පුළුවන්. ভেජිටබල්ස්, ෆෘට්ස් වගේ දේවල්. ඉතින් කාබනික් ප්‍රොඩක්ට්ස් අපිට යවන්න පුළුවන්. ඉතින් මාකට් ඇක්සස් එකත් වැදගත් වෙනවා මේ සම්බන්ධයෙන් අපි කතා කරනකොට. ඒ වගේම තමයි credibility and trust. අපි දන්නවා අපි යවන භාණ්ඩය පිළිබඳව අපේ ගැනුම් කරුට නැත්නම් අපේ බයට credibility එකක් තියෙන්න ඕනේ. අපි කියන්නේ trust එකක් තියෙන්න ඕනේ, credibility එකක් තියෙන්න ඕනේ. ඒකට මෙන්න මේ certificate එක ඉතාමත් වැදගත් වෙනවා. අපි producers විදියට මේ භාණ්ඩය යවනකොට මේ certificate එක දුන්නාම ඒගොල්ලන් දන්නවා මේක නියපිත ආහාරට audit වෙලා ඒ නියම procedures එක්ක තමයි මේ භාණ්ඩය නිෂ්පාදනය වෙලා ඒ රටට එන්නේ. ඒතකොට පරිභෝජනය කිරීමේ ප්‍රශ්නයක් නැහැ. compliance with regulations ඒ වගේම තමයි මේ ඒ කියන්නේ මේකෙන් මේ certificate එකෙන් පැහැදිලිවම regulations වලට අනුකූලයි කියන එකත් අවබෝධ වෙනවා ගැනුම්කරුවන්ට. ඉතින් ඒකත් මේකේ තියෙන තවත් දෙයක්. ඒ වගේම තමයි මේක access to premium market. ඒ කියන්නේ මම කලින් කිව්වා වගේ
ආබනික් ප්‍රොඩක්ට් වලට ඉතා ඉහළ මිලකට භාණ්ඩ විකුණන්න පුළුවන්. අපි දන්නවා ලංකාවේ වෙළඳ පොලේ වුණත් අපි සුපර් මාකට් එකකින් භාණ්ඩ මිලදී ගන්නකොට කාබනික ප්‍රොඩක්ට්ස් අනිකුත් ඒවා මිලදී ගන්නකොට අනිත් ඒවාට වඩා කාබනික් ප්‍රොඩක්ට්ස් වල මිල වැඩි. ඒ වගේම මාජින් වාට තියෙන ප්‍රොෆිට් මාජින් එකත් වැඩි. ඉතින් මේකත් එක හේතුවක් වෙනවා. ඒ වගේම තමයි ග්ලෝබල් ට්‍රේඩ්. ඒ කියන්නේ ග්ලෝබල් ට්‍රේඩ් කියන්නේ මේ organic certificate is often required to meet the regulation of the different countries. ඒ කියන්නේ එක එක රටවල් වල තියෙන regulations වලට මේ අවශ්‍ය වෙනවා. ඊළඟ එක තමයි environmental and health benefit. ඒ කියන්නේ environmental health benefit කියන අපි දන්නවා මේ කාබනික සාතය ටිකය නැත්නම් organic certificate එක ලබා ගන්නේ මුලින්ම භූමියට. භූමියට ලබා ගන්න. ඒ භූමිය ලබා ගත්ත මේ භූමිය organic product එකට හරියන විදිහට මේ භූමියේ තියෙනවා. ඒ කියන්නේ රසායනික ද්‍රව්‍ය වලින් තොර එවැනි දේවල් කාබනික දේවල් තමයි භාවිතා කරන්න කියන එකක්. අය වගේ තමයි මේක නිෂ්පාදනය ශරීරයට අහිතකර කුමිර රසායනික ද්‍රව්‍ය වගේම අනිකුත් රසායනික ද්‍රව්‍ය නැති හෙල්ත් එකට හොඳ ප්‍රොඩක්ට් එකක් කියන එක තමයි මේකෙන් මේව කරන්නේ. ඕවා තමයි ඇත්තටම කිව්වොත් රීසන්ස් අපි මේ ඕගනික් සර්ටිෆිකේට් එකක් අවශ්‍ය වෙන්න. ඉතින් අපි දැන් බලමු තව දුරටත් කතා කරලා මේ ඕගනික් සර්ටිෆිකේට්ස් මොනවද කියන එක. මුලින්ම මම දැන් අවශ්‍යතාවය කිව්වා වගේ මම පොඩි හැඳින්වීමක් කරනවා what is the organic certificates කියන එකක. Organic certificates is the certification process for the producers of organic foods such as spices, vegetables, coconut, fruits, etc. Mainly this certificate is given for the land of cultivations. මේකෙදි මම ඔයාලට කිව්වේ මේක ඇත්තටම මාර කිව්වා වගේම ස්පයිසස් වෙජිටබල්ස් වගේ කොකොනට් ෆෘට්ස් වගේ දේවල් වලට තමයි ගන්නෙ මේ කෘෂිකාර්මික නිෂ්පාදන වලට. මේක ඇත්තටම මුලින්ම භූමියටයි දෙන්නේ. ඒගොල්ලෝ ඒ කියන්නේ ඔයා මේ සර්ටිෆිකේට් එක ගන්නකොට ඒ අදාළ ආයතනයෙන් ඇවිල්ලා මේක පිළිබඳව ඔඩිට් එකක් කරලා මේ භූමිය පරීක්ෂා කරලා ඒ සියලු දේවල් ඒ අදාළ ආයතනය විසින් ඔඩිට් එක කරලා තමයි ගන්නෙ මේ සර්ටිෆිකේට් එක නිකුත් කරන්නේ. ඉතින් ඒ සර්ටිෆිකේට් එක නිකුත් කරනකොට ඔයාට සියලු දේම බලනවා. ඉතින් බලලා තමයි මේක නිකුත් කරන්නේ. හැබැයි ඔයා වැලියු ඇඩිෂන් එකක් කරොත් එහෙම වැලියු ඇඩිෂන් එකක් වෙන වෙලාවකදී ඔයාගේ ෆැක්ටරියටත් මේ සර්ටිෆිකේට් එක ගන්න වෙනවා. ඒතකොට තමයි මේ ඕගනික් සර්ටිෆිකේට් එක ඔයාගේ ආයතනයට හරියාකාරව ලැබෙන්නේ. මොකද එතනදිත් ඒ හරියට ඒ ප්‍රොඩක්ට්ස් එක ෆයිනල් ප්‍රොඩක්ට් එක නිකුත් වෙනවා. කියන්නේ මේක යූස් කරනවා නම් අමුද්‍රව්‍යයක් විදියට ඒ අමුද්‍රව්‍ය යූස් කළ කරන වැලියු ඇඩිෂන් එක කළ කරන නිෂ්පාදනයත් ඕගනික් ප්‍රොඩක්ට් එකක් කියන එක සම්බන්ධයෙන් එතකොට අපිට ෆැක්ටරි එකටත් ගන්න වෙනවා. අපි දැන් බලමු මේ types of organic certificates. අපි දන්නවා US market එක. US market එකට අපි භාණ්ඩයක් අපනයනය කරනවා නම් organic products එකක් අපිට තියෙන්න ඕනේ USDA organic certificate එක. මේ USDA organic certificate එක තියෙන්න ඕනේ. ඉතින් මේක තමයි ඒකේ ලාංඡනය USDA organic කියන මෙන්න මේ ලාංඡනයේ සහිත සර්ටිෆිකේට් එකක් තමයි ඒක ඉෂුව කරනවා අදාළ ආයතන විසින්. මම ඔයාලට ඒක විස්තර ගන්න පුළුවන් ආයතනත් මේ වීඩියෝ එකේ අන්තිමට කියන්න ඒකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම මම පුංචි මතක් කිරීමක් කරන්නම් මගේ import export documentation පන්තිය ගැන. අපි ඔයාලට ඕන තරම් ෆ්‍රී වීඩියෝස් තියෙනවා. මම කිව්වා වගේම මගේ channel එකේ ඔයාලට දැනුම ලබා ගන්න. ඒත් ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එක ලොස් කර ගන්න නැතුව ඔයා හරියට ප්‍රොඩක්ට් එකක් අපනයනය කරන්න ආනයනය කරන්න අවශ්‍ය නම් ඔයාලට දැනුම ලබා ගන්න අවශ්‍ය නම් මගේ import export documentation කියන session එකකට සම්බන්ධ වෙලා ඒ දැනුම ලබා ගන්න පුළුවන් ඒ සර්විස් එක මම දෙනවා. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මගේ මේ තිරේ දිස්සෙන නම්බරයට WhatsApp පණිවිඩයක් එමින් ඔයාලට ඒ session එකකට සම්බන්ධ වෙලා ඒ දැනුම ලබාගෙන ඔයාලට ඔයාගේ ව්‍යාපාරය හරියාකාරව කරගෙන යන්න පුළුවන්. ඉතින් අපි ඉදිරියට යමු. මම මේ USDA certificate එක ගැන කිව්වේ. ඉතින් USDA certificate එක ඔයා ගන්න අවශ්‍ය වෙනවා. ගත්තම මෙන්න මේ වගේ ලාංඡනයක් තමයි හම්බෙන්නේ. මේක US මාකට් එකට ඇතුල් වෙනවා නම් ඔයාලට අවශ්‍ය වෙනවා. මේකට ඇත්තටම මම මුල අන්තිමට කියන්නම් ඔයාලට මේකේ process එක චුට්ටක් පැහැදිලි කිරීමක් කරන්න කොහොමද මේකේ වාසි කොයිද ඔයා මේක ගන්න ඕනේ. ඒ කියන්නේ මේ සර්ටිෆිකේට්ස් ගන්න ඕනේ විදිය පිළිබඳව මම පුංචි පැහැදිලි කිරීමක් කරන්න. ඉතින් ඔයා ඕගනික් සර්ටිෆිකේට් එක ගන්නවා නම් මෙන්න මේ ආකාරයටයි ගන්න USDT එක මේ USDA එක මේක ඇමරිකාව විතරක් නෙමෙයි සමහර අනෙකුත් රටවලුත් මේක පිළිගන්නවා. නිසා මේ අදාළ රටක ඔයාලා USDA ඕගනික් සර්ටිෆිකේට් එක ඉල්ලනවා නම් ඒ අදාළ රටේ ඔයාලා USDA සර්ටිෆිකේට් එක තියෙනවා නම් ඒ රටට අපනයනය කරන්න පුළුවන්. ඒක තමයි EU ඕගනික් එක. EU ඕගනික් එකේ ලාංඡනය මෙන්න මේ වගේ වෙනවා. ඒ කියන්නේ ඔයා මේක EU region එකට යුරෝපියන් region එකට යවනවා නම් මෙන්න මේ ලාංඡනය තියෙන්න ඕනේ. මෙන්න මේ certification එක අරන් තියෙන්න ඕනේ. අපි අරගත්තම තමයි ඔයාට මෙන්න මේ certificate එක මෙන්න මේ certificate එක තියෙනවා නම් ඔයාට ඔයාගේ product එක organic product කියලා certify වෙනවා. ඒතකොට ඔයාට මේ product එක යවන්න පුළුවන් යුරෝපා යූනියන් එකටත්. ඒ වගේම තමයි ඔයා ස්විට්සර්ලන්ඩ් යවනවා නම්
ස්විස්ලන්ඩ් වගේ රටකට යවනවා නම් ඔයාලට බයෝ ස්විස් කියන මෙන්න මේ ලාංඡනයේ තියෙන සර්ටිෆිකේට් එක ගන්න වෙනවා. මේක තමයි මේකේ ලාංඡනය. මෙන්න මේක ඉෂුව කරනවා. මේ ඉෂුව කරාම මේ සර්ටිෆිකේට් එක තියෙනවා නම් ඔයාලට ස්විස්ලන්ඩ් වගේ රටවල් වලට බයෝ ස්විස් එක තියෙනවා නම් ඔයාලට යවන්න පුළුවන්, එක්ස්පෝර්ට් කරන්න පුළුවන් ඔයාගේ කෘෂි කාර්මික භාණ්ඩ. ඒවා තමයි මේ ජෑස් ඕගනික් එක. ඒ කියන්නේ ඔයා ජපානයට යවනවා නම් ජපානයේ මෙන්න මේ ලාංඡනයේ තියෙන මේ ජෑස් ඕගනික් සර්ටිෆිකේට් එක ගන්න ඕනේ. ඉතින් මේක ගත්තම ඔයාට පුළුවන් ජපානයේ වගේ රටවල් වලට යන්න. මම හැම වෙලාවෙම අර කිව්වේ ඔයාට මේ ප්‍රොඩක්ට් එක ඊටම වැදගත් වෙනවා. ඔයා ඕගනික් ප්‍රොඩක්ට් එකක් නම් ඔයා විදේශී වෙළඳ පොළට නැත්නම් අපි ෆොරින් මාකට් එකට දාන්නේ. ඉතින් මේ සර්ටිෆිකේට් එක ඕගනික් ප්‍රොඩක්ට් එක නම් මේ සර්ටිෆිකේට් ඉල්ලනවා සමහර රටවල්. ඉතින් ඉල්ලන රටවල් වලට අනිවාර්යයෙන්ම ඔයාට මේක අවශ්‍ය වෙනවා. ඉතින් මේකෙදි ඇත්තටම ඔයාට මෙන්න මේ බලන්න මෙන්න මේ contact details මම දාලා තියෙනවා. ඇත්තටම control union ශ්‍රී ලංකා කියන ආයතනය තමයි ඔයාට contact කරන්න වෙන්නේ මේ විස්තර දැනගන්න මේ දේවල් කරගන්න. ඒතර මේකට කතා කරොත් ඔයාට සියලුම විස්තර දැනගන්න පුළුවන්. මම ෆෝන් නම්බරේ කියන්නම් 0112 678යි 607 0112 678යි 607 කියන්නේ 0112 678 607 මේ නම්බරයට කතා කරොත් ඔයාලට පුළුවන් දැනගන්න. ඒ වගේම ඔයාලට Google එකේ සර්ච් කරන්න පුළුවන් control union ශ්‍රී ලංකා කියලා. එතකොට ඔයාලට මේ විස්තර දැනගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් මේක ඇත්තටම ඔයා මේ process එකේදී ඔයා මුලින්ම මේ ආයතන වලට ආයතනට කතා කරලා ඊට පස්සේ ඔයාගේ ඇත්තටම ඔඩිට් එකක් වෙනවා. ඔයාගේ ලෑන්ඩ් එකට මේ ලෑන්ඩ් එකේදී ඔයා බලනවා ඔයාගේ කාබනික දේවල්ද කරන්නේ, ඔයාගේ පස කොහොමද, එතකොට මේකේ රසායනික ද්‍රව්‍ය තියෙනවද, මේක කාබනිකකට සුදුසුද, මේ හැමදේම බලලා ඔයාට මුලින්ම ඔයාගේ ලෑන්ඩ් එකට දෙනවා සර්ටිෆිකේෂන් එක. ඊළඟට ඔයා ෆැක්ටරි එකකට මේකේ අමුද්‍රව්‍ය යූස් කරලා ෆැක්ටරි එකක් කරනවා. ඒ ෆැක්ටරියටත් ඔයාට කරගන්න. හැබැයි මේක එකවර කරගත්ත එක වාසි. ඔයාට ඒතර මේ සර්ටිෆිකේට් ඔක්කොම එකපාර ගත්තනම් ඔයාට ඒ ඔඩිට් එකේදී සියලුම ඒ කරුණු පැහැදිලි කිරීමක් කරලා ඒ අදාළ විදියට මේක ගන්න පුළුවන්. ඒතර ඔයාලට කොස්ට් එකේ බෙනිෆිට් එකකුත් තියෙනවා. ඒ වගේම ඔයාලට පහසුවෙන් මේ ටික ඔක්කොම ගත්තා නම් මේ අදාළ ඕනම රටකට ඉල්ලුවොත් ඔයාලට මේ ටික දෙන්නත් හැකියාව තියෙනවා. මොකද මේ අදාළ එක රටවල් වලට අදාළ ඒගොල්ලන්ගේ තියෙන නිර්ණායක අනුව මේක ඔයාට ගන්න පුළුවන්. ඉතින් මේ දේ එකපාර ගන්න එක හොඳයි. ඔයා ගන්නවා නම් එතකොට ඔයාට පහසුවෙන් මේ දේ කරගන්න පුළුවන්. මම අර කතා කරලා තියෙනවා මේවා තියෙන සර්ටිෆිකේට්ස් තියෙන නිෂ්පාදන තියෙන ආයතනත් පවතිනවා. ඒ ආයතන වලිනුත් ඔයාට පුළුවන් ඒ නිෂ්පාදනය අරන් වාගේ රටවල් වලට අදාළ බය කෙනෙක් ඉන්නවා නම් යවන්න. ඒක මම වෙනම වීඩියෝස් කරලා තියෙනවා. ඒවත් බලන්න. එතකොට ඔයාට මේ දේවත් දැනගන්න පුළුවන්. ඉතින් මේ දේවල් මම හිතනවා පැහැදිලිව ඔයාට කිව්වා කියලා. ඉතින් අපි දන්නවා ඔයා පැහැදිලිවම මොන භාණ්ඩය යවුවත් ඔයා HS කෝඩ් එක දැනගන්න ඕනේ. ඒ රටේ ඔයාගේ HS කෝඩ් එක අදාළ ප්‍රොඩක්ට් එකට අදාළ HS කෝඩ් එක ඒ රටට ලබා දුන්නා නම් ඒ රටේ තියෙන මොනවද අවශ්‍ය කරන රික්වයර්මන්ට් කියලා ඒ රටේ කස්ටම් එකට අවශ්‍ය රික්වයර්මන්ට් කියලා ඔයාගේ බයගෙන් ඔයාට දැනගන්න පුළුවන්. ඒ අවශ්‍යතාවයෙන් එකක් වෙන්න පුළුවන්. මෙන්න මේ ඕගනික් සර්ටිෆිකේට් එක. මේ ඕගනික් සර්ටිෆිකේට් එක ඔයාට තියෙනවා නම් පැහැදිලිවම එතකොට ඔයාට ප්‍රශ්නයක් එනවා බඩු එක්ස්පෝර්ට් කරාම ඒක එයා ෆ්‍රේට් එක වෙන්න පුළුවන්. මේක ඔයා යවුවම මේ භාණ්ඩ ටික ඔයාට ඒ රටට ගියාට පස්සේ ඒ අදාළ ඩොකියුමන්ට්ස් එක ඔයාට යවුවට පස්සේ ඒ පේමන්ට් ටර්ම්ස් එහෙම නෙගෝෂියේට් කරලා ඒ දේවල් කරගන්න ඊට පස්සේ ඔයාට පුළුවන් මේකට පේමන්ට් එකක් ගන්න. ඒ වගේම ඒ අයට පුළුවන් අදාළ බයට පුළුවන් ප්‍රශ්න නැතුව ඔයාගේ ප්‍රොඩක්ට් එක කස්ටමර් එකෙන් ක්ලියර් කරලා එයාගේ ප්‍රොඩක්ට් එක එයාගේ මාකට් එකේදී සෙල් කරලා ඔයාට රිපීට් ඕඩර්ස් තියාගෙන ඔයාගේ බිස්නස් එක ග්‍රෝ කරගෙන යන්න. එතකොට ඔයා කන්ටිනියස් රිපීට් ඕඩර්ස් තියනවා කියන ඔයාගේ බිස්නස් එක දිගින් දිගටම බිස්නස් තියෙනවා. ඔයාට එක සප්ලයර් කෙනෙක් ඔයාගත්තොත් රිපීට් ඕඩර්ස් කරන ගමන් තව සප්ලයර්ස් ඔයාගෙන ඔයාගේ බිස්නස් එක එක්ස්පෑන්ඩ් කරන්න පුළුවන්. ඔයාගේ තියෙන කෑෂ් ෆ්ලෝ සම්බන්ධයෙන් හරියට බලලා ඒක මම ඔයාට සමහර දේවලුත් කරලා තියෙනවා. ඔය කෑෂ් ෆ්ලෝ සම්බන්ධයෙන් එකම බෑන්ක් ෆැසිලිටිස් සම්බන්ධයෙන් ඒ දැනත් පොඩක් උනන්දු වෙලා බලන්න. ව්‍යාපාර තොරතුරු වගේම ආර්ථික තොරතුරු වගේම ඉන්වෙස්ට්මන්ට් නැත්නම් ආයෝජන තොරතුරු ගොඩාක් මගේ වීඩියෝ channel එකේ තියෙනවා. ඉතින් මේ දේවල් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් payment terms ඔක්කොම හොඳට කතා කරගන්න ඕනේ. කරලා ඔයාලට මේක යවන්න පුළුවන්. මේ ටික තමයි මට අද මේ වීඩියෝ එකෙන් ගේන්න ඇත්තටම උවමනා වුණේ. ඔයා කරන process එක ගැන අවබෝධයක් ලබා ගන්න. එතකොට ව්‍යාපාරේ වරදින්නේ නැහැ. ඔයාට educations එක ගොඩාක්ම වැදගත් වෙනවා. මොකද ඔයා හරියට product එක යවන්න කලින් දැනුමක් ඇතුව යවුවොත් වරදින තියෙන chance එක අඩුයි. investment එක loss වෙන්න තියෙන chance එක අඩුයි. දැනුමක් ලබා ගන්න ඕනේ. ඉතින් මේ දේවල් කරලා
ව්‍යාපාරය දියුණු කරගන්නත් ඔයාගේ ප්‍රොඩක්ට් එක ඒ අදාළ රටවල් වලට යවලා ඒ ලාභ ලබාගෙන ව්‍යාපාර දියුණු කරගන්නත් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ওই ටික තමයි මට ගේන්න උවමනා වුණේ. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, අවශ්‍ය දෙයක් දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. සබ්ස්ක්‍රයිබ් කරන ඒ වගේම channel එකට bell notification එකත් on කරලා තියාගන්න. අපි අලුත් වීඩියෝ එකක් නිකුත් කළ සැනින්ම ඔයා ළඟට එනවා. ඉතින් be smart, think strategically. Thank you.